විදේශ රැකියා පිළිබඳ නවතම තොරතුරු දැනගන්න අපේ YouTube නාලිකාව subscribe කරලා තියාගන්න කියලා හැමෝටම ආදරෙන් ආරාධනා කර සිටිනවා. අද දින අපත් සමග සම්බන්ධ වන ඔබ සැමට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ අලෙවිකරණ අංශය විසින් ඔබ වෙත ගෙන එනු ලබන ජොබ් ගේට් වැඩසටහන සමග තමයි ඔබ දැන් සම්බන්ධ වී සිටින්නේ. ඔබ දැන් දන්නවා ජොබ් ගේට් වැඩසටහනින් ඔබට බඳවා ගැනීමේ ගාස්තු වලින් තොරව බඳවා ගැනීම සිදු කරනු ලබන විදේශ රැකියා නියෝජිත ආයතන හඳුන්වා දෙනවා වගේම රැකියා ඇනෝම් පිළිබඳ විස්තර ඔබ වෙත ලබා දෙනවා. අද දින අපත් සමග සම්බන්ධ වන්නේ බලපත්‍ර අංක 2567 දරන World Wide Recruiting Agency නියෝජිත ආයතනය. එම නියෝජිත ආයතනයේ ව්‍යාපෘති කළමනාකාරිණී ප්‍රමේෂා මංජලී මෙනවිය අපත් සමග දැන් සම්බන්ධ වෙලා සිටිනවා. අයිබෝන් මංජලී. අයිබෝන්. අපිට කියන්න පුළුවන්ද මේ දවස්වල ඔබගේ විදේශ රැකියා නියෝජිත ආයතනයට ලැබිලා තියෙන රැකියා කාණ්ඩ මොනවද කියලා, මොන වගේ රටවල් වලින්ද මොන වගේ රැකියාද ලැබිලා තියෙන්නේ කියලා? අත වශයෙන් කියන්න ඕනේ මේ දවස්වල අපිට ලැබිලා තියෙනවා ඕමාන්හි ඩොක්යාඩ් සමාගමක් සඳහා කරන ලබන බඳවා ගැනීමක්. ඒකෙදී අපිට ඕනලා තියෙන විශේෂයෙන්ම නැව් නඩත්තු කිරීමෙහි නියුක්ත වන පිරිස් තමයි මේකට ඕන වෙලා තියෙන්නේ. එතකොට වේකන්සිස් කොච්චර ලැබිලා තියෙනවද? මොනවද ලැබිලා තියෙන කැටගරිස්? අපිට හම්බෙලා තියෙන කැටගරිස් මම කීපයක් මේ වෙලාවේ මතක් කරන්නම්. වෙල්ඩර්ස්, 4G වෙල්ඩර්ස්, ඊට අමතරව තියෙනවා ෆැබ්‍රිකේටර්ස්, riggers, pipe fitters, HSE controllers, electrician එවැනි නැව් නඩත්තු කිරීමෙහි නියුක්ත වන පිරිසට මේ වෙලාවේ අපි ළඟ ඕමාන් වලට වේකන්සිස් තියෙනවා. හොඳයි. එතකොට මොන වගේ වයස් සීමාවල අයටද ඇප්ලයි කරන්න පුළුවන් වෙන්නේ? මේකෙදී වයස් සීමාව වෙනවා අපි වයස අවුරුදු 22 ඉඳලා 40 දක්වා තමයි අපි උපරිම වයස් සීමාව බලන්නේ. ඉතින් එවැනි කට්ටිය ඉන්නවා නම් ඒගොල්ලන්ට පුළුවන් අප වෙත අයදුම්පත් යොමු කරන්න. හොඳයි මංජලී. එතකොට මොන වගේ සුදුසුකම්ද අවශ්‍ය වෙන්නේ මේ රැකියාව සඳහා අයදුම් කරන්න? විශේෂයෙන්ම කියන්න ඕනේ සුදුසුකම් ගත්තාම මුලින්ම කියන්න ඕනේ ඒ හා සම්බන්ධ ඒ ශාස්ත්‍රයට අදාළව ඔවුන් වැඩ කරලා තියෙන්න ඕනේ. අවම වශයෙන් වසර 2ක සේවා කාලයක් තියෙනවා නම් ඔවුන්ට ප්‍රමුඛතාවයක් අපි ලබා දෙනවා. ඒ වගේම තමයි තවත් කාරණයක් තියෙනවා ඉංග්‍රීසි දැනුම සම්බන්ධයෙන් කතා කළහොත් බේසික් ඉංග්‍රීසි නොලෙජ් එක තිබ්බනම් ඉතා ප්‍රමාණවත් මෙම ඕමාන් වේකන්සි එක සඳහා. එතකොට මිස් මංජලී දැන් ඔය වේකන්සිස් වලට ඇප්ලයි කරනකොට ඒගොල්ලන්ට දැන් එක්ස්පීරියන්ස් එකට අමතරව මොනවා හරි ඒ සම්බන්ධයෙන් යම්කිසි කෝස් එකක් පාඨමාලාවක් එහෙම කරලා තිබෙන්න අවශ්‍යද? එහෙම ඒ වගේ ක්වොලිෆිකේෂන් එකක් බලනවද ඔයගොල්ලෝ? අනිවාර්යෙන් අපි බලනවා ඒ හා සම්බන්ධ ඊට අදාළ කෝස් එකක් කරලා තියෙන්නම ඕනේ. තියෙන්න අවශ්‍යයි. හොඳයි. එතකොට ඒගොල්ලන්ට ලැබෙන වෙන බෙනිෆිට්ස් දැන් විදේශගත වුණාට පස්සේ වැටුපට අමතරව මොනවද ලැබෙන අනිකුත් පහසුකම්? මෙතනදී ආහාර, වෛද්‍ය ප්‍රතිකාර, ගුවන් ටිකට්පත් සහ නවාතැන් පහසුකම් සියල්ලම නොමිලේ ලබා දෙනවා. ඊට අමතරව ඔවුන්ට දිනකට පැය 8ක සේවා කාලයකින් අමතරව ඔවුන්ට අතිකාල දීමනාවක්ද ලබා දෙනවා. එතකොට සතියකට දින කීයක් වැඩ කරන්න ඕනද? ඔෆ් ඩේ එකක් තියෙනවද? මෙහෙමයි සතියට දින 6ක් තමයි වැඩ කරන්න තියෙන්නේ. එක ඔෆ් ඩේ එකක් තියෙනවා ඒගොල්ලන්ට. හොඳයි. එතකොට මේගොල්ලන්ට මොනවද ගෙවන්න තියෙන charges? ඒ කියන්නේ දැන් බඳවා ගැනීමේ ගාස්තුවක් ඔබගේ ආයතනයෙන් ගන්නෙ නැහැ. ඒතර වෙනත් මොනවද ගෙවන්න තියෙන charges? විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ ලියාපදිංචි ගාස්තුව, හෙවත් බියුරෝ ගාස්තුව සහ වෛද්‍ය පරීක්ෂණ සඳහා වැය වෙන මුදල් පමණයි ඔවුන්ට වියදම් වශයෙන් මේ වෙලාවේ තියෙන්නේ. වෛද්‍ය පරීක්ෂණ සඳහා අවම වශයෙන් රුපියල් කීයක් විතර වියදම් කරන්න ඕනද අපේ අපේක්ෂකයින්? අවම වශයෙන් වෛද්‍ය පරීක්ෂණ සඳහා 40000කට පමණ වියදම් වෙනවා. රුපියල් 40000ක් පමණ වියදම් වෙනවා. ඊට අමතරව ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශ ගාස්තුව පමණයි ගෙවන්න තියෙන්නේ. හොඳයි මංජලී, ඔබට කියන්න අපේ ප්‍රේක්ෂකයින්ට කොහොමද මේ රැකියාව සඳහා අයදුම්පත් යොමු කරන්න කියලා? ඔයගලන්ට පුළුවන් අයදුම්පත් අප වෙත
යොමු කරන්න අපේ WhatsApp දුරකථන මාර්ග දෙකක් තිබෙනවා. මම මතක් කරන්න 0.7 62යි 89යි 828 හෝ 0.71යි 328යි 9යි 828 යන දුරකථන මාර්ග දෙක ඔස්සේ අපත් සමග සම්බන්ධ වෙලා ඔබට පුළුවන් WhatsApp ඔස්සේ ඔබේ CV එක අප වෙත යොමු කරන්න. එතකොට මංජලි WhatsApp ඔස්සේ පමණයිද CVs යොමු කරන්න පුළුවන් ඔබගේ ආයතනයට? ඊට අමතරව ඔබට හැකියාව තියෙනවා ඊමේල් පණිවිඩ මගින්ද ඔයගලන්ගේ CV එක එහෙම නැත්නම් ඊට අදාළ සේවා සහතික තියෙනවා නම් ඊට අදාළ qualification certificates අපිට ඊමේල් කරන්න පුළුවන්. අපේ ඊමේල් ඇඩ්‍රස් එක වෙන්නේ cvswra@gmail.com cvswra@gmail.com කියන ඊමේල් ලිපිනයට ඔබේ ආයුධම්පත අපිට යොමු කරන්න පුළුවන්. හොඳයි. දැන් ඔබ ආයතනය සමුග පරීක්ෂණ පැවැත්වීමට දිනයන් වෙන් කර තිබෙනවාද? දිනයන් වෙන් කරලා තිබෙනවා. මේ වෙනකොටත් විදේශ නියෝජිතයන් විසින් පවත්වන ලබන අවසාන සම්මුඛ පරීක්ෂණ 2023 දෙසැම්බර් මාස 11 වෙනිදා අපි තීරණය කළා තියෙනවා සනස කොටිකාවත්ත හෝල් එකේ ඉන්ටර්විව්ස් තියන්නේ. ඊට අමතරව ඉතුරු දවස්වල අපි කාර්යාලයේදී තමයි සම්මුඛ පරීක්ෂණ පැවැත්වීමට තීරණය කළා තියෙන්නේ. හොඳයි මංජලි. දැන් අපිට අපි ප්‍රේක්ෂකයන්ව දැනුවත් කරන්න දැන් මේ ඩෙඩ්ලයින් එකක් තියෙනවද CVs ඔයගලන්ට යොමු කරන්න ඩෙඩ්ලයින් එකක් තියෙනවද නැත්නම් සම්මුඛ පරීක්ෂණයට කෙලින්ම එන්න පුළුවන්ද? එහෙම නැත්නම් CV එක ඔයගලන්ට එවලද සම්මුඛ පරීක්ෂණයට එන්න ඕනේ? ඩෙඩ්ලයින් එකක් ගැන කිව්වොත් මෙහෙමයි CV එක සාමාන්‍යයෙන් ඔයගලන් එවනකොට 10 වෙනිදා තමයි ලාස්ට් ඩේට් එක අපේ ඩෙඩ්ලයින් එක. එදාට ඔයගලන්ට එවන්න පුළුවන්. ඊට අමතරව ඔයගලන්ට ඒ දවසේ වෙද්දී යොමු කරගන්න බැරි වුණොත් ඔබට හැකියාව තිබෙනවා 11 වෙනිදා ඉන්ටර්විව් එකට ඇවිල්ලා walking interviews ඇවිල්ලා ඔයගලන්ට මේ සම්මුඛ පරීක්ෂණයට මුහුණ දෙන්න පුළුවන්. හොඳයි මංජලි. walking interviews කියන එක මොකක්ද අදහස් කරේ අපේ ප්‍රේක්ෂකයන්ට ඒ සම්බන්ධයෙන් දැනුවත් වීමක් නැතුව ඇති? ඒක ඇවිල්ලා ඔයගලන් එනකොට අනිවාර්යෙන් ඔයගලන්ගේ CV එක ඊට අදාළ වුණු ඩොකියුමන්ට්ස් ඒ කියන්නේ ඔබට තියෙන qualification certificate එහෙමත් නැත්නම් තව අධ්‍යාපනික දේවල් මේ හා සම්බන්ධ සේවා සාතික තිබෙනවා නම් ඒවා ඒ සියල්ලක්ම රැගෙන ඇවිල්ලා අපේ ආයතනයේ ලියාපදිංචි වෙලා ඊට පස්සේ ඔබට හැකියාව තියෙනවා මෙම ඉන්ටර්විව් එකට මුහුණ දීමට. යම්කිසි හේතුවක් නිසා ඔබට CV එකක් ඒජන්සි ආයතනය වෙත යොමු කිරීමට අපහසු වුණොත් බැරි කමක් වුණොත් ඔබට පුළුවනි මංජරී කියපු දවස් 3ක් කිව්වනේ දවස් 3ක් 11 12 13 ඒ දවස් වලින් එහෙක සම්මුඛ පරීක්ෂණ සඳහා යොමු වෙන්න. මං හරිද? ඔව් හරි. හොඳයි. එහෙමනම් ඔබගේ විදේශ රැකියා නියෝජිත ආයතනය තියෙන්නේ කොහෙද කියලා අපේ ප්‍රේක්ෂකයන්ව දැනුවත් කළොත් හොඳයි. ඇඩ්‍රස් එක, ටෙලිෆෝන් නම්බර්ස් මොනවා හරි එහෙම නැත්නම් ඔබ සම්බන්ධ කරගන්න පුළුවන් යම්කිසි සමාජ මාධ්‍ය තියෙනවා නම් ඒ සම්බන්ධනොත් අපේ ප්‍රේක්ෂකයන්ව දැනුවත් කරන්න. අපි ඇවිල්ලා World Wide Recruiting Agency ආයතනය අපේ ලිපිනය වෙන්නේ නොම්බර 314 R3 පළමු මහල කොළඹ අවිස්සාවෙල්ල පාර මුල් ඒරියාව නව නගරය. ඔබට හැකියාව තිබෙනවා අපේ ශනික ඇමතුම් අංක මම මතක් කරන්නම් මේ වෙලාවේ 0112 934යි 526 7 යන දුරකථන මාර්ගය ඔස්සේ ඔබට අපත් සමග වැඩිදුර විස්තර දැන ගැනීමට පුළුවන්. ඊට අමතරව ඔබට හැකියාව තියෙනවා අපේ Facebook ගිණුම පරිශීලනය කරලා එතනිනුත් ඔබට හැකියාව තියෙනවා මේ පිළිබඳව තවදුරටත් වැඩිදුර විස්තර දැන ගැනීමට. හොඳයි බොහොමත්ම ස්තුතියි මංජලි. එතකොට අපේ විදේශගත වීමට අපේක්ෂාවෙන් සිටින අපගේ තරුණ පිරිසට විදේශගත වීමේ බලාපොරොත්තුවෙන් සිටින කට්ටියට මොන හරි තව වැඩිදුර දෙයක් කියන්න ඔබට තියෙනවද? මට කියන්න තියෙන්නේ මේක ඇවිල්ලා ඕමාන්හි පිහිටි ඩොක්යාඩ් නැව සමාගම සඳහා කරන බඳවා ගැනීමක්. මම හිතනවා මේ අවස්ථාව ඕගලන් මගහැරගන්නේ නැතුව අපිත් සමග සම්බන්ධ වෙලා ඕගලන්ගේ විදේශගත වීමේ බලාපොරොත්තුව සාර්ථක කරගනිවි කියලා. හොඳයි. මෙම විදේශ රැකියා නියෝජිත ආයතනයේ ව්‍යාපෘති කළමනාකරු මංජලි මෙනවිය ඔබ දැනුවත් කළ පරිදි ඔබට පුළුවන් ඔබට සුදුසුකම් තිබෙනවා නම් මෙම රැකියාව සඳහා අයදුම්පතක් නොපමාව යොමු කරන්න. මම හිතන්නේ මේක ඇය කිව්වා වගේම මේක ඉතාමත් හොඳ
අවස්ථාවක් ඔබට. ඔබ විදේශගත වෙනවා නම් බලපත්‍ර අංකයක් හිමි විදේශ රැකියා නියෝජිත ආයතනයක්ම තෝරා ගැනීම ඉතාමත් වැදගත් කාරණයක් කියලා ඔබට මම මේ අවස්ථාවේදී සිහිපත් කරන්න කැමතියි. විශේෂයෙන්ම ඔබ නීත්‍යානුකූල මාර්ගයකින් විදේශගත වීම අත්‍යවශ්‍ය කරුණක් වෙනවා. විදේශ රැකියා සම්බන්ධයෙන් ඔබට යම්කිසි ගැටලුවක් තියෙනවා නම් ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ ක්ෂණික දුරකථන ඇමතුම් අංකය අමතා ඔබගේ ගැටලු නිරාකරණය කර ගැනීමට අවස්ථාව ඔබට සලසා දී තිබෙනවා. ඒ වගේම ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ නිල වෙබ් අඩවිය පරිශීලනය කිරීමෙන් විදේශ රැකියා අවස්ථා සොයා ගැනීමට මෙන්ම බලපත්‍රලාභී විදේශ රැකියා නියෝජිත ආයතන පිළිබඳ විස්තරද ඔබට සොයා ගැනීමට අවස්ථාව ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශය සලසා දී තිබෙනවා. හොඳයි මිස් මංජලි, ගොඩක්ම ස්තුතියි අද අපත් සමග සම්බන්ධ වෙලා අපගේ ප්‍රේක්ෂකයන්ව දැනුවත් කළාට. නැවතත් මේ වගේ අලුත් වැඩසටහනකින් ඔබ නුදුරු දිනයකදීම හමු වෙන්න අපි බලාපොරොත්තු වෙනවා. ඔබට ජයග්‍රාහී හෙට දවසක්. විදේශ රැකියා පිළිබඳ නවතම තොරතුරු දැනගන්න අපේ YouTube නාලිකාව සබස්ක්‍රයිබ් කරලා තියාගන්න කියලා හැමෝටම ආදරෙන් ආරාධනා කර සිටිනවා. ඉතින් සියලු දෙනාටම සුබ දවසක්.